තේරුම් ගන්න ඕනේ මැඩම්ල හැමෝම මැඩම් ඇත්තටම මේක තේ හත් මිනිත්තු යන එක පාරක් කරලා ඔවා හරි කරන්න ඕනේ දීලා යනවා විතරයි අපිට බලාපොරොත්තු විතරයි දෙන්නේ අපිට ලැබෙන කිසිම දෙයක් නැහැ මම ආවෙන් ආපු අමරසේකර මහත්තයා කිව්වේ අපේ අපි දැන් අයින් එන්න ඕනේ ගෙවල් කවාගෙන අපිට ලිඛිතව දෙන්න අයින් ඉන්න විතරයි එයා ඒක කරන්නේ නැහැ නේ නේ මේ ડોක්ටර් ජයතිස්සල ඇවිල්ලා ඉන්නේ ඒකට තමයි නැහ අපිට ඕනේ දැන් රේන්ජර්ස් තියෙනවා එතකොට ඒක කැමරා කරලා ඔක්කොම කරා කලුම් බලනවා කලුම් බලනවා සතියෙන් දෙනවා දැන් සති 6යි තාම නැරේ කොට කන්ද බලනවා ගැන මාසයල ඒක නාලේ නානි කියලා අපෝ බලලා එනවා කියලා කියනවා කතා කරලා